හෙලෝ කට්ටිය කොහොමද ඉතින් ට්‍රැවලර්ස් ලගේ ඩ්‍රීම් කන්ට්‍රි එකට ඔන්න අපි ආවා ගොඩාක් ප්ලෑන් කරලා ඉතින් ලොකු හෝප්ස් තියාගෙන බජට් හදාගෙන ලොකු ප්‍රොජෙක්ට් එකක් මේක ඉතින් අපි ආවා ස්විට්සර්ලන්ඩ් වලට ඉතින් අද අපි ඉන්නේ සුරිච් වල ක්ලිප් ගොඩාක් ගත්තා මම මේකලම ඇඩ් කරන්නම් මේ කතා කරන ගමන් අපි දැන් මේ වෙලාවේ නම් ඉන්නේ සුරිච් ලේක් එකේ සුරිච් කියලාත් කියනවා ගොඩාක් ලස්සන ලේක් එකක් ගොඩාක්ම ලස්සනයි. ඉතින් අද අපි රෑවල් දෙකක් මෙහෙ ඉන්නවා. තව රයින් ෆෝල්ස් බලන්නත් යනවා. ලොකු දේවල් ටිකක් හිතාගෙන ඉන්නවා. ඉතින් බලමු. එකතු වෙලා ඉන්න. ස්ටොක්හෝම් අර්ලන්ඩා එයාපෝට් එකෙන් අපි උදේ 6:40ට තමයි පිටත් උනේ අද. ඉතින් පාන්දර වෙන්න වුණා චෙක් ඉන් වෙලා. ඒක නම් ඇත්තටම ගොඩක් හොඳයි. අපි ස්විස් එයා තමයි ආවේ. ඒක නම් ගොඩක් හොඳ එක්ස්පීරියන්ස් එකක්. ඉතින් ගොඩක් හොඳ යාලා ඉන්න එකක්. ඒගොල්ලෝ ගොඩක් හොඳට අපි පොඩ්ඩට එහෙමත් දුන්නා එක දේවල් පොඩි පොත් වගේක් දුන්නා. ඉතින් ඒ යාලා ඉන්න එක නම් ගොඩක් හොඳයි. 10 out of 10 දෙන්න පුළුවන් රිවිව් එක. ඉතින් ඊට පස්සේ අද අපි ලංකාවේම ෆැමිලිස් දෙකක් එක්කලා ආවේ. දැන් ඒගොල්ලොත් එක්කලා බෝට් ට්‍රිප් එකක් තියෙනවා. ඉතින් එකතු වෙලා ඉන්න ගොඩක් ලස්සන සිටි එකක්. ගොඩාක් ලස්සනයි කියන්නේ දැන් අපි මෙතන ඉඳලා නයිට් දෙකක් මෙහෙ ඉඳලා අපි යනවා ලව්තබර්න් වලට ඊට පස්සේ ජිනීවා වලට යනවා. ඉතින් සුරිච් ලව්තබර්න් ජිනීවා දවස් ගානක ට්‍රිප් එකක් එකතු වෙලා ඉන්න ක්ලිප්ස් ගොඩක් අරන් එන්න. අපි ක්‍රූස් එකේ යන්නේ සුරිච් වල ලේක් එකේ ක්‍රූස් එකේ යන්න අපි කට්ටිය එකතු වෙලා ඉන්න.
හායි. ඉතින් ස්විට්සර්ලන්ඩ් වල සුරිච් සිටි එකේ අපේ දැන් පොඩි ටුවර් එකක් තියෙනවා. ඉතින් එකතු වෙලා ඉන්න සුරිච් කියන්නේ ගොඩක් ලස්සන සිටි එකක්. ස්විට්සර්ලන්ඩ් වල තියෙන ප්‍රධාන නගරයක්. ගොඩක් අධිසුඛෝපභෝගී වාහන තියෙනවා මෙහි. ඉතින් දැන් මෙයත් එක්කලා පොඩ්ඩවත් අරගෙන පොඩි රවුමක් දාන්න කියලා යන්නේ. කොහෙද අපි යන්නේ? කොහේ හරි යන්නේ. එකතු වෙලා ඉන්න අපිත් එක්ක. ඔව් කොහෙද යන්නේ කියලා ප්ලෑන් එකක් නැහැ. ඉතින් කොහේ හරි යනවා. ලස්සන ඕල්ඩ් ටවුන් එකකුත් තියෙනවා. ඉතින් ඒ පැත්තට යනවා. චර්ච් ගොඩක් තියෙනවා. මේකත් ඇත්තටම මම කියන්න ඕන විශේෂයෙන්ම බෙල්ජියම් අපි ගිය වෙලාවෙත් ගොඩක් ට්‍රෑම් තිබුණා. ස්වීඩන් වල ගොතන්බර්ග් වල ට්‍රෑම් තියෙනවා. ඉතින් මෙහෙත් ගොඩක් ට්‍රෑම් යනවා. නිතරම වගේ යනවා. ඉතින් බලමු අපි ටවුන් එක පැත්තට ගිහිල්ලා එකතු වෙලා ඉන්න. Okay. වගේම මෙහි මේ පොඩි ලස්සනට තියෙන වතුර පොකුණු වල වතුර සෑහෙන පිරිසිදුයි. ඉතින් බොන්න පුළුවන් ගත්ත ගමන්ම ගොඩක් කූල්. එහා මෙහා පේනවා. නියමයි මේක.
ටොබ්ලරෝන් එකක් හම්බුණා අපිට කිලෝ 4.5ක. මේක ස්විස් ප්‍රෑන්ක් 129ක් වෙනවා. ගණන් හදලා බලන්න හිතා ගන්න බෑ. ක්‍රෝන නම් 1300 400ක් විතර වගේ. අපි ආවා තවත් ලස්සන පාරක් බලන්න. ගොඩක් හැපෙනින් පාරක්. මම හිතන්නේ මේක මේ ඕල් ටවුන් ඒරියා එකට තමයි මේ ලේන් එකත් අයිති වෙන්නේ. බලමු. ඔය ඉස්සරහට ගිහින්. සමහර ගොඩක් ඉන්නවා.